2026 පන්දුවාර 20.20 ලෝක කුසලාන තරගාවලියට පෙර ශ්‍රී ලංකා කණ්ඩායම එංගලන්ත කණ්ඩායම සමග එක් දින තරග තුනක් සහ 20.20 තරග තුනක් ක්‍රීඩා කිරීමට නියමිතයි. මෙම තරගාවලිය ජනවාරි මස 22 වනදා ආරම්භ වනවා. ඒ අනුව ජනවාරි මස 22 වනදා පළමු එක් දින තරගය පැවැත්වෙන අතර දෙවන සහ තුන්වන තරග පිළිවෙළින් ජනවාරි මස 24 සහ 27 යන දිනයන්වලදී පැවැත්වීමට නියමිතයි. මෙම තරග තුනම කොළඹ ආර් ප්‍රේමදාස ක්‍රීඩාංගණයේදී දිවා රාත්‍රී තරග ලෙස පැවැත්වේ. ඉන් අනතුරුව පළමු 20.20 තරගය ජනවාරි මස 30 වනදා ආරම්භ වන අතර දෙවන තරගය පෙබරවාරි මස 1 වනදාත් තුන්වන තරගය පෙබරවාරි මස 3 වනදාත් ආරම්භ වීමට නියමිතයි. මෙම තරග තුනම පල්ලෙකැලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේදී රාත්‍රී තරග ලෙස ආරම්භ වීමට නියමිතයි.